ඉතින් මේ සෝෂල් මීඩියා කියන්නේ මිනිස්සුන්ට දැන් නැතුම බැරි දෙයක්. ඉතින් මේ සෝෂල් මීඩියා යූස් කරලා මුදල් උපයන්න පුළුවන් සුපිරි මෙතඩ් එකක් ගැන තමයි මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉතින් ඔයා සෝෂල් මීඩියා පාවිච්චි කරන ගමන් ඔයාට මුදල් උපයන්නත් පුළුවන්. ඉතින් මේකට මම යොදාගන්නේ මෙන්න ඇෆ්ලිට් මාකටිං කියන්නේ. ඉතින් මේ ඇෆ්ලිට් මාකටිං කියන්නේ මොකක් හරි ප්‍රොඩක්ට් එකක් අපි ඕඩියන්ස් එක අතරට යවනවා කියන එක. ඉතින් අපි උදාහරණයක් විදිහට ගත්තොත් ඇෆ්ලිට් නෙට්වර්ක් එකට ජොයින් වෙලා වැඩ කරද්දී ඇෆ්ලිට් නෙට්වර්ක්ස් තියෙනවා. මම උදාහරණයක් විදිහට කිව්වොත් එහෙම AliExpress, eBay, Amazon ඉතින් මෙන්න මේ විදිහට නෙට්වර්ක්ස් තියෙනවා. ඉතින් අපිට මෙන්න මේ වගේ තියෙන ප්‍රොඩක්ට් අපිට තියෙන්නේ අපේ සෝෂල් මීඩියා හරහා ඒකේ අපේ සෝෂල් මීඩියා හරහා මිනිස්සුන්ට අතරට යවන එක. ඉතින් දැන්ටමත් ලෝකේ හැමතැනම සෝෂල් මීඩියා පාවිච්චි කරනවානේ. ඉතින් මං කියන්නේ මේ හැම සෝෂල් මීඩියා පාවිච්චි කරන හැමෝටම කරන්න පුළුවන් සුපිරිම වැඩක් ගැන. ඉතින් ඔයා උදාහරණයක් විදිහට ගත්තොත් WhatsApp ගත්තොත් ඔයාගේ WhatsApp account එකේ දැනටමත් contact list එකේ 1000ක් 2000ක් ඉන්න පුළුවන් නේ. ඉතින් මේ ඉන්න සෙනඟ අතරින් ඔයාට පුළුවන් group එකක් හදලා මේ group එකට ඒ හැමෝම add කරලා ඔයාගේ ප්‍රොඩක්ට් මේ ගෲප් එකට දාන්න. ඉතින් සමහරවිට මේ ප්‍රොඩක්ට් ගෲප් එකේ ඉන්න අය ලින්ක් එක උඩ ක්ලික් කරලා ඔයාගේ ප්‍රොඩක්ට් එක ඕඩර් කරන්නත් ඉඩ තියෙනවා. සමහරවිට ඕඩර් කරන්න නැතුව වෙන්න පුළුවන්. ඉතින් ඒ ලින්ක් උඩ ක්ලික් කරලා කවුරුහරි ඒ ප්‍රොඩක්ට් එකක් ඕඩර් කරොත් ඒ ප්‍රොඩක්ට් එකකින් කොමිෂන් එකක් ඔයාට හම්බෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේකේ මුදල් හොයන්න තියෙන්නේ. ඉතින් Facebook page එකක් තියෙනවා නම් ඔයාට නැත්නම් ඔයාට YouTube channel එකක් තියෙනවා නම් TikTok account එකක් තියෙනවා නම් ඉතින් මෙන්න මේ හැම එකකටම මෙන්න මේ විදිහට මුදල් උපයන්න පුළුවන්. ඉතින් ඔයා Facebook ගත්තොත් එහෙම අපි දැකලා තියෙනවා Facebook එකේ අර දරාන්ස් එකකින් දාලා තියෙනවා එක watch smart icon. ඉතින් අපි දැකලා තියෙනවා smart gadget එහෙම දාලා තියෙනවා. ඉතින් අපි ඒ link උඩ click කරලා සමහරවිට ඒවල ගණන් බලනවා. ඉතින් අපි ගිහින් බලලා සමහරවිට අපිට හොඳයි නම් අපි එතනින් එක ඕඩර් කරගන්නවා. ඉතින් අපි ඒක ඕඩර් කරාම ඒ ඇඩ් එක දාපු එක්කනට කමිෂන් එකක් හම්බෙනවා. ඉතින් අපිට පුළුවන් මෙන්න මේ විදිහට Facebook එකට ඒ විදිහට ඇඩ් එකක් දාගන්න. ඉතින් මෙන්න මේ විදිහට ඔයාට මුදල් උපයන්න පුළුවන්. ඉතින් මේ ඇෆ්ලිට් මාකටිං නෙට්වර්ක් ගොඩක් තියෙනවා. ඉතින් අපි දන්නේ හොඳම නෙට්වර්ක් තමයි ඉතින් මේ විදිහට AliExpress මෙන්න මේ වගේ eBay, Amazon මෙන්න මේ වගේ. ඉතින් මෙන්න මේවා විතරක් නෙමෙයි ඇෆ්ලිට් මාකටිං නෙට්වර්ක්ස් ගොඩක් මේ ලෝකේ තියෙනවා. ඉතින් දැන්ටමත් ගොඩක් කට්ටිය මේකේ වැඩ කරගෙනත් යනවා. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට මුදල් උපයන්න ඔයාගේ සෝෂල් මීඩියා යූස් කරලා. ඉතින් ඔයාට ටෙලිග්‍රෑම් ගෲප් එක සාමාන්‍යයෙන් 5000ක් 6000ක් 7000ක් සාමාන්‍යයෙන් 20000ක් විතර අධික සංඛ්‍යාවක් ඉන්න ගෲප්ස් තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් මේ ගෲප් එකකට ඔයාගේ ප්‍රොඩක්ට් එක දාලා මේ ප්‍රොඩක්ට් එකෙන් ඔයාට 100ට ගාණක් කොමිෂන් එකක් විදිහට ලබා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි ඔයාට මේ සෝෂල් මීඩියා යූස් කරලා මුදල් හොයන්න තියෙන්නේ. ඉතින් මේ ඇෆ්ලිට් මාකටිං ගැන මම තව වීඩියෝ එකක් අරන් එනවා. කොහොමද අපි ඇෆ්ලිට් මාකටිං නෙට්වර්ක් එකට ජොයින් වෙන්නේ, account එක හදාගන්නේ, කොහොමද අපි මේකේ වැඩ කරන්නේ. ඉතින් මේ හැමදේම ගැන මම තව වීඩියෝ එකක් අරන් එනවා. අනිවාර්යෙන් ඔයාලා මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. ඉතින් මම උදාහරණයක් විදිහට කිව්වේ. ඉතින් ගොඩක් කට්ටිය මේ සෝෂල් මීඩියා පාවිච්චි කරනවා වැරදි විදිහට. ඉතින් මෙන්න මේ විදිහට පාවිච්චි කරන සෝෂල් මීඩියා මුදල් උපයන්න පුළුවන් කියන්නේ කොච්චර ලොකු දෙයක්ද. ඉතින් මං ඊළඟ වීඩියෝෙන් අනිවාර්යෙන් අරන් එන්නම් අපි සෝෂල් මීඩියා යූස් කරලා කොහොමද මුදල් උපයන්නේ. ඉතින් කොහොමද අපි හොඳම ඇෆ්ලිට් නෙට්වර්ක් එක හොයාගන්නේ, මොකද්ද හොඳම නෙට්වර්ක් එක, ඉතින් මොකද්ද හොඳම ප්‍රොඩක්ට්ස්, ඉතින් කොහොමද මිනිස්සු අතර මේවා යවන්නේ, ඉතින් අපි කොහොමද මේවා යවන්නේ Facebook account එකේ යවන්න කොහොමද. ඉතින් අපි මේ හැමදේම ගැන මම කියලා දෙනවා මගේ channel එකත් එක්ක. අනිවාර්යෙන් ඔයාලා එකතු වෙලා ඉන්න. ඉතින් මාව subscribe කරලා තියාගන්න. මම ඊළඟ වීඩියෝ එකෙන් කියලා දෙනවා කොහොමද ඔයාලට මේක කරන්න හරියටම කියලා. හරි guys, එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් අනිවාර්යෙන් හම්බෙමු.